ග්‍රීන් ටී බෑග් එකකට මෙච්චර දෙයක් කරන්න පුළුවන් කියලා ඔයාලා දැනගෙන හිටියද? හොඳට රත් වෙච්ච උණු වතුර එකකට ග්‍රීන් ටී බෑග් එකක් හරි දෙකක් හරි දාලා මං මේ හොඳට ග්‍රීන් ටී එකක් හදාගන්න ගමන්. හැබැයි මං මෙතනදී ග්‍රීන් ටී එක බොන්න නෙමෙයි යන්නේ. මං යන්නේ මගේ ග්‍රීන් ටී එක මූණේ ගාගන්න. මේ green tea ice roller treatment එක ගොඩක්ම වැදගත් වෙන්නේ ඔයිලි ස්කින් එකක් තියෙන පිම්පල් ගොඩක් තියෙන අයට. මේ ට්‍රීට්මන්ට් එකට පුළුවන් ඔයාගේ ස්කින් එකේ තියෙන ඔයිල් එක කන්ට්‍රෝල් කරලා පිම්පල් එන්න මූලික වෙන විස බීජ ටික නැති කරන්න. තව ඔයාලට පුළුවන් මේක ඇන්ටි ඒජින් ට්‍රීට්මන්ට් එකක් විදිහටත් පාවිච්චි කරන්න. මොකද මේකෙන් ඔයාගේ මූණේ තියෙන රින්කල්ස් අඩු වෙලා ඔයාගේ ෆයින් ලයින්ස් එන එක ස්ලෝ කරන්න පුළුවන්. ඔයාලා දන්නවනේ අයිස් කියුබ් එකක් කියන්නේ අපේ ස්කින් එක හීල් කරන්න පුළුවන් ට්‍රීට්මන්ට් එකක්. ඉතින් මේකෙන් ඔයාගේ මූණේ තියෙන ලේ ගමනාගමනය හොඳින් වෙන්න මේ ට්‍රීට්මන්ට් එක වැදගත් වෙනවා. ඉතින් මේකේ තියෙන බෙනිෆිට් මට මේ විනාඩියකින් ඔයාලට කියලා නිම කරන්න බෑ. මං මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මේකෙන් ඔයාලට හම්බෙන බෙනිෆිට් මොනවද කියලා. මේ ට්‍රීට්මන්ට් එක කරාට පස්සේ මොයිස්චරයිස් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අනිවාර්යෙන්ම අදම try කරලා බලන්න. බයි බයි.